මෙන්න මේ විදිහට තමයි ඉතින් යාළුවනේ මගේ දවස පටන් ගන්නෙ. මේ තියෙන්නේ මගේ චූටි කාමරේ. ඉතින් මෙන්න මෙතන තමයි මං වැඩ කරන මේසේ. එතකොට මේ තමයි මගේ ඇඳ. මේ තමයි ඉතින් මං ලස්සනට තියාගෙන ඉන්න පැල දෙකයි දැන් තියෙන. ඉතින් කාමරේ හදාගන්න බැරි වුණා. මේ තියෙන ඉතින් ට්‍රේඩින් වැඩ වලට ඕන පොඩි පොඩි චාට් ටිකක්. පොඩින් පොඩින් මෙන්න මේ බොක්ස් එකේ තියෙන්නේ හේෂාන් රටේ ඉඳන් ඉතින් වොච් එකයි මේ සෙන්ට් එකයි. හරි. එහෙනම් ඉතින් මේ තියෙන්නේ මම ෂොප් එකේ කඩපු කැඩුවා කියන්නේ හිතලා කැඩුවේ නෑ, කැඩිලා වැටුණා මං. හරි. අපි දැන් එහෙනම් ඉතින් එළියට යන්. කාමරේ ඉතින් දැනට නම් ඔහොම තමයි. ඉතින් මොකද දැන් මම වැඩට ඇවිල්ලත් මාස දෙකක් විතර වගේ වෙනවා. මේ ගේට් එක ගාව. ඔහොම ඔහොම ඉතින් හිමින් හිමින් යනකොට ඉස්සෙල්ලාම වැටෙනවා කටුනායක පාර. මිනුවන්ගොඩ පැත්තට ඔන්න ඔහොම එද්දී දකුණු අත පැත්තේ තියෙනවා මං වැඩ කරන තැන. හරිද? මෙන්න මේක තමයි ප්ලේස් එක. තියෙන ගිනි ගින්දර වගේ. අපි යමුකෝ ඇතුළට. ඉතින් කොහොමද ලස්සන නේද? ඉතින් අද වැඩ තියෙන්නේ මට මෙන්න මෙතන තමයි ප්ලේස් එක ඈ. ඒ අතරතුරේ මං ඔයාලට පෙන්නන්නම් මම මෙතනින් පස්සේ මොනවද කරන්න කියලා. යමු වීඩියෝ එකට. හරි එහෙනම් යාළුවනේ. ෂොප් එකේ වැඩ ටිකත්.